අයිබෝවන් කියලා ඔයාලා අද පිළිගන්නවා අපේ EduLIFE Solutions YouTube channel එකට. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ Android mobile development කියන වීඩියෝ සීරීස් එක ගැන. ඒ වීඩියෝ සීරීස් එකේ පළවෙනි වීඩියෝ එකත් එක්ක තමයි ඔයාලා අද මේ එකතු වෙලා ඉන්නේ. අපි මේ වීඩියෝ එක ඇත්තටම කතා කරගන්නේ කොහොමද ඔයාලට මොනවා හරි mobile application එකක් development කරගත්තන් පස්සේ ඒක ඔයාලගේ mobile phone එකේ රන් කරගන්න කියන දේ ගැන තමයි කතා කරන්නේ. ඒ කතා කරගන්න කලින් අපි ඕක රන් කරගන්න කලින් මම දෙවෙනි වීඩියෝ එකේදී කතා කරනවා කොහොමද ඒක රන් කරගන්න ඔයාලගේ mobile එකේ කියලා. ඊට කලින් අපිට ඔයාලගේ mobile එකේ developing option එක open කරගන්න ඕන. අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ developing option එක කොහොමද ඔයාලගේ mobile phone එකේ open කරගන්නේ කියලා. අපි ඒක යනවා මෙන්න මේ විදිහට. දැන් ඔයාලට පේනවා මේ මගේ මොබයිල් එක තමයි මේ පෙන්නන්නේ. අපි මේ මොබයිල් එකේ මෙන්න මෙතන setting වලට ගිහිල්ලා දැනට මගේ developing option එක open වෙලා තියෙන්නේ. මම ඒත් ඔයාලට කියන්නම් කොහොමද ඒ ඇත්තට යන්නේ step එකට යන්නේ කියලා. එතන Android about ගිහිල්ලා මෙන්න මෙතන තියෙනවා software information කියලා. software information තැනට ගිහිල්ලා ඔයාලට කරන්න තියෙන්නේ මෙතන build number කියලා තියෙන build number ගැන හතර පාරක් හෝ ඊට වැඩි ගණනක් ටච් එක දිගට ටච් කරගෙන යන්න. 1 2 3 4 කියලා එහෙම ටච් කරගෙන ගියන් පස්සේ ඔයාලට ඔයාලගේ developing option එක එනවා. ඔයාලට පේන හැටි දැනට මගේ message එකක් එනවා no need developer mode has already been enabled. ඒ කියන්නේ මගේ දැනට developing option එක open වෙලා තියෙන්නේ. ඒක නිසා තමයි නෙවෙන්නේ. ඔයාලට අර build number කියන තැනට ගියන් පස්සේ එතන හතර පාරක් වගේ එක දිගට මේ ක්ලික් කරගෙන ගියන් පස්සේ ඔයාලට Android option එක මේ development option එක එනවා මේ පහළ තියෙනවා. ඉතින් එතනට ගිහිල්ලා ඔයාලට project එක run කරගන්න පුළුවන්. ඔන්න ඕක තමයි අද වීඩියෝ එකේදී අපි කතා කරන්න බලාපොරොත්තු වෙන මූලිකම concept එක. සහ ඔයාලා කොහොමද Android studio එකක් install කරගත්තන් පස්සේ අලුත් මොනවාද වැඩ කරගෙන ගිහිල්ලා අලුත් file එකක් create කරගන්න. ඒකට අපි මෙතන ගිහිල්ලා new project දෙනවා. new project ගිහිල්ලා මෙන්න මෙතනට ඔයාලට පුළුවන් empty activity center ගිහිල්ලා මෙතන next කරලා ඔයාලට කැමති ඔයාලගේ application name එක දාන්න. මෙන්න මෙතන මම දැනට වෙන නමක් දාලා තින්නේ. ඒක පුළුවන් මෙතන නම වෙනස් කරලා ඔයාලට කැමති නමක් දාගන්න. ඔයාලගේ organization එකේ නම වෙන්න පුළුවන්, ඔයාගේ නම වෙන්න පුළුවන් මේ විදිහට. ඒකට ඔයාලගේ project එකේ අර සාමාන්‍යයෙන් දැන් මම කිව්ව මගේ personal site එකේ නම pasunweelasekata.tech කියලා. ඒකට ඔයාලට මේකේ ඔයාලට දැන් පොතේ application එකේ name එක අපි දාමු මෙතන දාගමු EduLIFE Solutions කියලා. අපි මෙතන දාමු EduLIFE කියලා දානවා. එතන EduLIFE කියලා දාලා ඉවරලා අපි මෙන්න මෙතන මෙන්න මේ නම වෙනුවට අපි දානවා solution කියලා. solution කියලා ගමන් ඔයාලට පේනවා edulifesolution.com කියලා මෙතන වැටෙනවා. මේ ඔයාලගේ location එකේ දානවා. ඔයාලගේ language එක Java වලින්ද ඔයාලා app එක development කරන්නේ Kotlin වලද කියලා මෙතන search කරන්න පුළුවන්. මම Java වලින් කරන්නේ. ඒක ඔයාලට මෙතන පුළුවන් SDK location එක Android version CS. සාමාන්‍ය Android version 11 වගේ හොඳයි. මම Android version 8 එකට වගේ ඉතින් ඉහළට වැඩ කරන නිසා දාගන්නවා. ඉතින් හදාගෙන මෙතන finish කරාම ඔයාලට අලුතෙන්ම project එකක් build වෙලා යනවා. ඉතින් මම finish දෙනවා. finish කරනම් මෙන්න මේ විදිහට අලුතෙන්ම ඔයාලට project එකක් create කරගන්න පුළුවන්. ඉතින් අපි අද කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කොහොමද ඔයාලගේ mobile phone එකේ app එකක් run කරගන්න, mobile phone එක හදාගන්න developing option එක සහ ඔයාලා project මොනවාද Android Studio එකකින් වැඩ කරද්දී අලුත් project එකක් Android Studio එකේ create කරගන්න කොහොමද කියන දේ තමයි කතා කරේ මේ වීඩියෝ එකේදී. ඉතින් අපි දෙවෙනි වීඩියෝ එකේදී කතා කරනවා කොහොමද ඔයාලා හදපු project එකක් කොහොමද run කරගන්නේ emulator එකක් ආධාරයෙන්, Wi-Fi ආධාරයෙන් සහ emulator එකක් හදාගන්නේ කොහොමද, ඒ වගේම USB port එක මගේ කොහොමද developing option එක හරහා ඔයාලගේ project එක run කරගන්නේ mobile එකේ කියලා අපි කතා කරනවා. ඉතින්
අනිවාර්යයෙන්ම අපේ channel එක subscribe කරන්න, පහළ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. එතකොට තමයි update video වලට අරබන්න පුළුවන් වෙන්නේ අපේ channel එකේ. සහ ඔයාලට තියෙන ඕනම ප්‍රශ්නයක් ගැන පහළ comment section එකේ comment කරගෙන යන්න පුළුවන්. ඉතින් අපි අදට සමුගන්නවා ඊළඟ වීඩියෝ එක ගෙනෙන්නේ බලාපොරොත්තු වෙතුව. එක් ඔබට සුබ දවසක්. ස්තුතියි.